ආයිබෝවන් කියලා පිළිගන්නවා එරඩොක්කාන් YouTube channel එක බලන යාළුවෝ හැමදෙනෙක්වම. ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ AliExpress unboxing වීඩියෝ එකකුත් එක්කලා. ඉතින් යාළුවනේ අද අපිට පාර්සල් දෙකක් ලැබිලා තියෙනවා. මේකෙන් මෙන්න මේ පුංචි පාර්සලේ අපි ඉස්සෙල්ලාම unbox කරලා බලමු. ඉතින් යාළුවනේ මේ item එක මට දවස් 15ක් වගේ ඇතුළත SL post එක හරහා ගෙදරටම ගෙන්න ගන්න අවස්ථාව ලැබුණා. ඉතින් යාළුවනේ මේ පැකින් එකේ තියෙන්නේ AliExpress එකෙන් මම $1.6.9කට ඕඩර් කරපු සුපිරි sunglasses දෙකක්. ඒ වගේම තමයි යාළුවනේ ඔයාලට පේනවා මේක ඉතාමත්ම හොඳින් පැක් කරලා තියෙනවා. කිසිම හානියක් වෙන්නේ නැති ආකාරයට අපේ අතට ලැබෙන්න වග බලාගෙන තියෙනවා. හොඳයි යාළුවනේ අපි දැන් මේ item එක පැත්තකින් තියලා අපි ඊළඟ item එක unbox කරන්න බලමු. ඉතින් යාළුවනේ මේ තියෙන welcome deal එක යටතේදී එක item එකක් රුපියල් 200 ගානේ රුපියල් 600කට item 3ක් buy කරපු package එකක්. ඉතින් යාළුවනේ විශේෂයෙන්ම කියන්න ඕනේ මේ item එක මට deliver කරේ common line express එක හරහා මාස 2කමාරකටත් අධික කාලයක් ගත වුණා. ඉතින් අපි දැන් බලමු පළවෙනි item එක මොකක්ද කියලා. ඔව් යාළුවනේ මේ තියෙන්නේ රුපියල් 200කට AliExpress එකෙන් මම ගෙන්නපු blue color එකට අදාළ earbuds දෙකක්. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා earbuds දෙකට අමතරව මේක charging කරන USB cable එක සහ paperworks අපිට මේත් එක්කලා ලැබිලා තියෙනවා. හොඳයි මේක පැත්තකින් තියලා අපි දැන් බලමු දෙවෙනි item එක මොකක්ද කියලා. ඔව් යාළුවනේ ඔයාලා මේ දකින්නේ රුපියල් 200කට AliExpress එකෙන් ගෙනාපු gold color watch එක. ඉතින් මේ watch එකක් දැන් පැත්තකින් තියාගෙන අපි බලමු තුන්වෙනි item එක මොකක්ද කියලා.
ඉතින් යාළුවනේ ඔයාලා මේ දකින්නේ රුපියල් 200කට AliExpress එකෙන් ගෙන්නපු ලෙදර් ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අද අපි අන්බොක්ස් කරපු අයිටම් ටික leather wallet එක ඒ වගේම ඊගාවට තියෙනවා earbuds දෙක gold color watch එක සහ sunglasses දෙක. ඉතින් මේ ඔක්කොටම මට ගියේ රුපියල් 1000කට ආසන්න මුදලක් පමණයි.